अभी दिवैने सियोलोम डिस्ट्रिक्ट तेरिम बारल दारिंगे सह सियोलुम नियोज्य सहकार मेचोरण कमसारी सुरंगे मेचोरण कमीशन सभा निलदारिंगे सहकचाव कमीशन सभा प्रधान पैत्व मेट राज्य परिपाल अमात्यांचे लेखमरिया तपलपति वरिया सहभागिना एट अमतर्व श्रीलंका वैद्य सभा माचार्य वरे कुद सहभागिना अभी मेहिदी प्रधान वचन सहकचा करे निरोधायन लक्नायट चंदेदी मेदी अतिवन गेटलू कोमद अवमकर ये सदा गन्नाल क्रियामार्ग इम क्रियामार्ग दैनट अभी तीरने गलतीना तिशक निरोधायन सेंटर्स वाला सह निरोधायन गृह इवे रेंदी सीटनाट तिशक चंद दीमट पास दें हवाई में काफी हेट देशपाल पक्ष रस्सी मेदी साग चक्कर अभी उनके एकंगतावे नवत मेट एकंगतावे लभिलती नो नवत तभी एकंगतावे लबागन बलापुर नो अणिक अब अवश्य अभी साग चक्रा मेम चंदी मेसी मेदी कोमद चंद मध्यस्थान विषबीज हरने क्रीमट दाल कटी संविधान करगन एक पलात्पालन कमसारी सुरंगेत प्रादेशीय सौख्य सेवा अध्यक्ष वरुंगेत फलात् सौख्य सेवा अध्यक्ष वरुंगेत सौख्य वैद्य निलदारिंगेत फलात्पालन आयतन वाले प्रधानिंगेत सियलु दिनागेम सहाय तमाय अपि एक करन्ने ए संधात वेडपिलियोला साकच्छा करगत ए वगेम चंद गणन किरीमेदी अपि लबा देन विशेष उपदेश ए आकारेन लबा दुन्ना चंद पत्रिका अविनिश चंद्रिका पिलिगनीम प्रतिक्षेपकिरी गति क्रियामार्ग एवगेम उपदेशपंतिवती समहर प्रदेश वलती नीति उल्लंघने किरी पालने किरीम पोलिस सहाय लादी आमेम सागच्यावट ज्येष्ठ नियोज्य पोलिस्पति प्रियंत वीर सूर्य महात्म सहभाग्युना अब चंदवीम सीम बाधावगिन तुरा पोतन पुलवा ना उदे हते हवस पहावेन कंती सा इक गटलू अक्वि ने अभी अंदर वादान तवत् मुनाद चंद गणन किरी पड़ंगे अभी हाईवेन दा समहार डिस्ट्रिक वाले तपल चंद पड़ंगनो डिस्ट्रिक देख उदे हाथ तवत् डिस्ट्रिक देख चंद प्रदेश देख उदे हाथ पटांगनो अन सियोल में चंद प्रदेश सह तपल चंद गण किरी पटांगे अटट मुखद नीलधारी इन वाणा गण किरी मध्यस्थान आवटम अब हयट इनकेला गण किरी कलिम पटांगान पुलवा अभी प्रतिफल कोमटा दवल कैम पश्चित दिन्न अभी बलापुर पलवीन प्रतिफल हवस तेबून कलिंग दिन्न प्रचंड क्रियाकील जाति कत्यम ऐकत्वारे नीति उल्लंघने गिरी तीन वायलेंस कियने का वायलेशन कियने का देखा नीति उल्लंघने गिरी यम कर तीन तरम नैक पुलवा वेडिम फैमिली तीन मध्य उपमान अनुगमने नौकरी मगेन नील चंद दी पत्रिका बेदी में अवसान दिने चंद विमसी में दिने दिन हत कट पेरा भी अवसान करना अभी चंद विमसी में दिन अगोस्त पहाने विशेष अम्बेद मस अभी बेदान ने इरीदा सामान्य बेदान ने नम तभी विशेष बेदी मा अद सिद्ध करना है भाई अभी राजांगणे अपने नील चंद दैनी पत्रिका बेदान पटांगणे अभी विषय अटवे निदा अभी विशेषित तत्व केलाक देवनिदा इरीदा वेन कम वेदन इलाके पत्रिका राजांगण प्रदेश नील चंदी पत्रिका लभिल काटारी तमंगे कोटासे ग्रामीण दारे परीक्षा कर बल तमंगे नम चंद तीन अदा नेतंग अभी मेतवरण कमीशन सभा वेबड़ी वेट की इला तमंगे
ජාති කැඳුරු පොත්තන්ක ඇතුළු කරාම බලා ගන්න පුළුවන් ලියාපදිංචිලාද කියලා. නම ලියාපදිංචිලා නැත්තම් නිලකඳ දැන්නීම් පත්‍රිකාවේ එන්නේ නැහැ. නම ලියාපදිංචිලා තියෙනවා නම් නිලකඳ දැන්නීම් පත්‍රිකාව ආවත් ඒක ප්‍රශ්නයක් නැහැ. නාවත් ප්‍රශ්නයක් නැහැ. ඡන්ද දාන්න පුළුවන් අදාළ ඡන්ද පොලේදී. වළංගු හැඳුනුම් පතක් ඉදිරිපත් කළා. හොඳයි. බොමි සුදි. राजपक्षवरुंगे तगरी देशपालने पाताल देशपालने वगे मुनुसुमेलातीनवा ओंड सुपुरुद लेस तमांट हितवत पिरिस आरक्षा करमीन मिनी मेरुवत पौराणिक वस्तु विनाशकरात ओण मध्याक श्रीदूषणयक करात ए पिरिस बेरागण्णा न्यायक मेमेनोड क्रियात्मक वेनवा ई मेराटे नीतिय काटवत बलापोरुत्तु वेन्न बै इतिन ए तुल रटे जनताव कोयिन हरे विशेषयेन्म होरु මංකොල්ලකාරයෝ කුඩුකාරයෝ එතනෝල්කාරයෝ මහා පරිමාණ වංචාකාරයෝ කරන්නේ රාජපක්ෂ පවුලට හේතු වීම තමයි දැන් ගන්න පුළුවන් හොඳම ඉන්ෂුරන්ස් එක. ඉතින් ඒ විතරක් නෙමෙයි විශේෂයෙන්ම මේ රජයේ තීන්දුව తీරන ගන්න නායකයෝ බිය වැද්දීමත් මේ වෙනකොට සිදුවෙමින් පවතිනවා. මින් ඉදිරියට නම් රටේ නීති ක්‍රියාත්මක වීමක් බලාපොරොත්තු වෙන්න බෑ. අධිකරණය පවා බය කරමින් Tamanට ඕන විදියට ඒව හසුරුවමින් විශේෂයෙන්ම होरु आरक्षा करन मुन पक्ष कमकने राजपक्ष वरुंट राजपक्ष वरुंगे इनिया अदहास वलट कुमांत्रन वलट सहयोगे देने पिरिस अधिकरन वलीं बीरा गनीम ए वगेम तमांट उन्न विद्येट रट पालने किरीमत एकाधिपति वीरवें कटवितु करन रट वाल वलट एहा गेपु अमानुषिक पालन क्रमयाक मेनोट क्रियात्मक वेम पावतेना गोटाबी राजपक्ष मैत्मा संबंध या विश्वास नवत नवत राजपक्ष पाउलट ओण विधिटम नवत सामान्य राजपक्ष चारितेम गोटाबे राजपक्ष महत्यागिनु पोड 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 गिरी हेमीं बिहेमीं पावतिन मेवन कोट इतिंग तव काल्याख्यान कोटम अर खालीन तिबू दास पहालोट तिबू राजपक्ष पाउलट वडा महिता दरदाडु दिगनगन तीयन कोट देवर इतिंग इदिरि अनागते संबंधें हेम क्रियात्मक करंड ओन सुदानमें पावतना मेक हम उदाहरण तमें मैतिवर्ण कमीशन सह सौख्य अंश कोरोना उदुर तेदि धनु कोरोना अवधारण धरदि बीय कर्ला मैतिवर्ण प्रवृत्ति इतकोट ये बलात्कार कर्ला किसे हो तमंट ओण अवस्थावक मुद मे नरकम अवस्थावे हम अवस्थाव तमें हमदा विकुनगेन कोरोना के विकुनगेन मे मैतिवर्ण कुहुमारी घागा एक सीलुम सौख्यांश बलात्कार करमी मे मेवन कुटुंब पी एच महत्वर इवत्ला तीन सेवे पी एच महत्वर घन मुखद हमदावतम विकुनांड उमला तिब्बे जातिवाद्यात् जातिगत्वात् हमदावत् इतम आहारे राजपक्ष पाउले मेतुन मेक विकुनगाण तम राजपक्ष पाउल इकमदे तंग संवर्धन याकू बिसी हायकट पास नव आ नव संवर्धन सलस्मा की पत्र बलापुर अवरुद बिसी हायकट पास गमकाल रटकाल इवागे बडपुर दैंग आपाऊ संवर्धन सलास्म आप अलुते पिरीसट राजपक्ष पाउल अलुते पिरीसरा थंबक रे संवर्धन सलास्मक मेन सकस्क्रमी पावती इति मे आकार राज्य निर्धारी बीएगणी तुली विशेषमी राज्यसभा संबंधी कुरुनायक दैंग पुरा विद्या कुमसारिस तुमा मंगिता बीएवेलो बायवेलो अभीट पिकट ए कट्टीट दुष्पावर बे कद गोटाबी राजपक्षा महेंद्र राजपक्षा टेलीफोन नैकरा कॉल का दुनिया पे मे निर्धार इंट तमंग राजकार बरवे इतनी बुतमाल हांडतीयर प्रसन्न रणतुंग कुहमद निर्धार इंट भाई कीला तीत कुनूहर पे अत्संकरण तमसर विनदे दंडगान इधं प्रसन्न रणतुंग मेहिमदान जॉन्स्टन प्रणाम द्वार विद्रदान मे देशपालन चंड्यू बिहेलो इतिंग देशपालन पाताले बिहेमी पावती नो बिहेल अतिये දැන් ආපහු කරලියටෙනවා. ඉතින් මේ තත්ත්වය තුළ රටේ ජනතාවට ජීවත් වීම හිතන්න ඉතාමත් අමාරු තත්යක් උදාලා තියෙනවා. ඒ වගේම මම දැක්කා නාමල් රාජපක්ෂ මහත්තයා කියනවා එතුමගෙන් ප්‍රශ්නයක් අහනවා යම් වැඩසටහනක. ඔබතුමාලගේ පක්ෂයේ බූරුවෝ යස්සෝයේ දෙන්නම දෙගොල්ලොම දාලා තියෙනවා. මොකද්ද මේකේ තව මොකද නිලියෙක් මම හිතන්නේ කියන්නේ. ඉතින් නාමල් රාජපක්ෂ කියනවා සමාජයේ සීළු පැතිකඩ නියෝජනය කරන්න දානවා කියලා. නියම උත්තර මේක. ඉතින් මහින්ද රාජපක්ෂ මහත්තයා උදේ හොයනවා ඉතින් කවුද කුඩුකාරයෝ කවුද? කුඩුකාරයෝ පහක් දාමු. बारकारो किया कि बारकारो दाया पालक दाम
එතකොට මංකොල්ලකාරෝ දාමු 20ක් සමාජ පැතිකඩ කියලා කියන්නේ අස්සයෝ 4ක් 5ක් ඇති ඒ පරදින අස්සයෝ 4 5 තමයි දාලා තින්නේ එතන වියත්මගේ ඒ හින්දා අන්තිමට දිනන්නේ ඔක්කොම බූරුවෝ ටික ඉතින් බූරුවොත් එක්ක ආණ්ඩු කරලා කියන්නේ බූරුකම විතරක් නෙමෙයි තියෙන්නේ මොලේ නැතිකම විතරක් නෙමෙයි තියෙන්නේ උඩඟුකම උද්දච්චකම පාතාල අදහස් පස් කොට දාන්න වැලි කොට දාන්න කරන බලු වැඩ ඔක්කොම කරන පිරිස ඉන්නේ මහින්ද රාජපක්ෂ මහත්තයාගේ උඩොක්කුවේ ඉතින් ඒකට එකතු වෙලා ඉන්නවා රනිල් වික්‍රමසිංහයි රවි කරුණායකයි මඩකාරියෝ දෙන්නෙකුත් දැන් දැන් අපිට විරුද්ධව මඩපත්‍ර යවන අපේ මන්ත්‍රීවරුන්ට මට ඊයේ දුරකථන පණිවිඩයක් ආවා ඔබතුමාට මඩ ගහලා කොලයක් කියලා දෙනවා කියලා සිරිකොතින් ඉතින් ඒ වගේම රවි කරුණායක මම දැක්කා මේ රටේ දක්ෂම නායකයෝ දෙන්නේ තමයි බැසිල් රාජපක්ෂයි ගෝඨාභය රාජපක්ෂයි මහින්ද රාජපක්ෂයි දැන් රවි කරුණායක දැන් අපි තමයි නරක සජිත් ප්‍රේමදාසයි සුජීව සේනසිංහයි හර්ෂ ඩිසිල්වායි ඉරාන් වික්‍රමරත්නයි අජිත් පෙරේරායි දැන් රවි කරුණායකට නරක මිනිස්සු අර්ජුන මහේන්ද්‍රත් හරි අර්ජුන ඇලෝසියුස්ත් ඔක්කොම නිදොස් ඔක්කොම දක්ෂයෝ එතකොට අපි වැරදි මම දැක්කා යම් වැඩසටහනක කියන දේ තේරෙන්නේ නැහැ ඉංග්‍රීසිද දෙමළද සිංහලද කතා කරන්නේ කියන එක මූ කතා කරන්නේ මොකද්ද කියන එක අපිට තේරෙන්නේ නැහැ ප්‍රශ්න අහන්නේ උන්ට තේරෙන්නේ නැහැ කතා කරන කාට තේරෙන්නද මන් දන්නෙත් නැහැ අහගෙන ඉන්න කෙනෙක්ට නම් තේරෙන්නේ නැහැ අහන්නේ වෙන ප්‍රශ්නයක් කියන්නේ වෙන දෙයක් ඔක්කොටම යම් දොසක් පවරනවා හැබැයි ඔළුවේ අන්තිමට අග ගෑවිලා තියෙනවා රාජපක්ෂ වරුන්ට එච්චර බයින්න හොඳ නැහැ රාජපක්ෂ වරුන්ට අර පරණ පුරුද්දට මොනවාරි කියුණාම අය ඒක නිවැරදි කරනවා එනකොට දක්ෂෝ ඉන්නේ ගෝඨාභය රාජපක්ෂයි මහින්ද රාජපක්ෂයි ඒ දක්ෂයන්ට වැඩ කරන්න දෙන්නෙත් නැහැ කියලා මොකද මේ නඩුවෙන් බේරෙන්න හිරේ දාන්නේ නැහැ උඹ මඩ ගහපන් උඹගේ ඉන්න මේ දක්ෂ කණ්ඩායමට මඩ ගහපන් සමගි ජන බලවේගය ඒක ඊටම ලස්සනට කරන්න මේ වෙනකොට කොන්ත්‍රාත්තුව බාර අරගෙන මඩ කරියෝ දෙන්නේ තුන් දෙනෙක් රනිල් වික්‍රමසිංහත් ඇතුළුව හදාගෙන යනවා රනිල් වික්‍රමසිංහ තමයි උපදෙස් දෙන්නේ ඔය අපිට මඩපත්‍ර ගහන්න කියලා එයා නෙමෙයි කරන්නේ ඉතින් මේ අන්තිම අවසාන මේ මිනි පෙට්ටිය එන ගසා ගැනීම තමයි රනිල් වික්‍රමසිංහයි රවි කරුණායකයි අකිලයි වජිරයි මේ සියල්ල කරන්නේ අගෝස්තු 5 වෙනිදා පස්සේ බලා ගන්න පුළුවන් කෙරුවා ඒ වගේම රනිල් වික්‍රමසිංහ කියලා තියෙනවා අපේ මේ සිරිකොත අල්ලනවා කියලා පොලිසියයි හමුදාවයි ජනාධිපති වරයයි ඔක්කොම සියල්ල ඉන්නේ අපේ අතේ කියලා තියෙනවා කතාව හරියටම හරි සිරිකොතර කලින් තාර දැම්මේ වෙන හේතුවකින්ද නෙමෙයි මහින්ද රාජපක්ෂගේ ඉල්ලම තමයි මහින්ද රාජපක්ෂලාගේ රාජපක්ෂ පවුලේ ලයිෆ් ලයින් එක තමයි රනිල් වික්‍රමසිංහ. ඉතින් ඔක තමයි අපි කිව්වේ රනිල් වික්‍රමසිංහට මහින්ද රාජපක්ෂ මහත්තයාගේ අම්මා තමගේ දරුවන්ටත් වැඩිය රනිල් වික්‍රමසිංහට ආදරේ කියලා. නැත්තම් දරුවන්ගේ දක්ෂතාවයට නෙමෙයි රනිල් වික්‍රමසිංහ නොහැකියාවට දරුවෝ දෙන්නේ ජනාධිපති කරලා තියෙන රටේ. ඉතින් ගම්සානායක මහත්තයා හිටියනම් රාජපක්ෂ වරු මේ ඉතිහාසයේ මම හිතන්නේ ඉදිරිපත් වෙන්නෙත් නැහැ. එහෙමනම් ලලිත අතුලමුදලි මහත්තයලා මේ පිරිස මෙරට සංවර්ධනය කරලා මේ ඉදිරි අනාගතය සම්බන්ධයෙන් විශාල කාර්යභාරයක් මේ වෙනකොට අපිට කරලා රටේ ජනතාව දුප්පත්කමෙන් මුදවාගෙන මධ්‍යම පන්තියට ඉහළ පන්තියකට වුන් ඔසවන්න මහවැලියේ ගම්මුදාව වැඟලුම් කර්මාන්තයේ ජනසවිය මේවා අවුරුදු 35කට කලින් ආසියාව බඩගාන කාලේ අපේ නායකවරු කරේ. ඉතින් මේකට අපේ කරුමිට ඊට පස්සේ පහළ වුණේ ඔක්කොම නමේම ඝාතනය වෙලා රනිල් වික්‍රමසිංහ. දිගින් දිගටම මහින්ද රාජපක්ෂ ශක්තිමත් කිරීම සහ රාජපක්ෂ පවුල ශක්තිමත් කිරීම තමයි රාජපක්ෂ පවුලේ ඉතාමත් හිතවත් පුද්ගලෙක් වශයෙන් කරලා තියෙන්නේ. ඒ වගේම මම දැක්ක වාසුදේව නානක්කාර මැතිතුමා කියනවා එක්සත් ජාතිපක්ෂ රනිල් වික්‍රමසිංහ අපේ අදහස් එකයි. ඒ හින්දා ඡන්දයෙන් පස්සේ එකට වැඩ කරනවා කියලා. කතාව හරි. රනිල් වික්‍රමසිංහ කියන්නේ පොහොට්ටුවේ දෙවන නියෝජිතයා. එතකොට මහින්ද රාජපක්ෂගේ සියලුම කතාබහ සියලුම සැලසුම් සිදු වෙන්නේ බැසිල් රාජපක්ෂ සහ මහින්ද රාජපක්ෂ සහ රනිල් වික්‍රමසිංහ සාකච්ඡා කරමින්. විශේෂයෙන්ම කොමිස් මුදල් සහ පගාව සම්බන්ධයෙන් තමන්ගේ අවධානය යොමු කරා මිසක් මේ රටේ විදුලි උපකරණයක් නිෂ්පාදනය කරන්න තායිලන්තය කරද්දි මැලේසියාව කරද්දි රාජපක්ෂ පාලනය තුළ චන්ද්‍රිකා පාලනය තුළ කවුරුවත් උත්සාහ කරේ නැහැ. ඉතින් අපිට ඉතුරුලා තියෙන්නේ බිලියන 6ක් ඩොලර් බිලියන 6ක් ඉන්නේ අපේ අපනයන ඇඟලුම් කර්මාන්තේ. එම් මේ රට කොහොමද ජීවත් වෙන්නේ? එන ආදායම අපේ රටේ ආදායම පල්ලෙහා බිමට වැටෙනවා. ණය ගෙවා ගන්න බෑ. ට්‍රිලියන් ඩොලරක් ණය තියෙනවා. මේක ලියලා දෙන්න වෙනවා. අර නැගෙනහිර පරයන්තර කරන්න යන්නේත් ඒකයි. දැන් එතනත් කරන්නේ සූක්ෂම ලෙස ඒ සේවකයොත් එහාට මෙහාට බෙදලා චීනෙට මේක බාර දීලා චීනෙන් කාලක් කෑල්ලක් කඩා ගන්න තමයි උත්සාහ කරන්නේ. මොකද නැත්නම් ඉන්දියාවෙන් සහ ජපානයෙන් පගා හම්බෙන්නේ නැහැ.
පගා දෙන්නේ චීනේ. සනක් අපි මේ මාධ්‍ය හමුව කැඳවන්න තීරණය කරලා තියෙන්නේ විශේෂයෙන්ම අපි දන්නවා දැන් මේ මේ දිනවල මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ විශාල වෘත්ති අරගලයක් යනවා මේ අරගලයේදී ඇත්තරම මේ සඳුදා දින පාසල් ආරම්භ වීමේදී අපට වෙන බලපෑම සම්බන්ධයෙන් කතා කරන්න තමයි මේ මාධ්‍ය සාකච්ඡාව කැඳවලා තියෙන්නේ දැන් අපි දන්නවා දැන් මේ වෙනකොට මහජන සෞඛ්‍ය පරීක්ෂකවරු විශාල රාජකාරියක් කරනවා මේ රටේ ප්‍රජාවගේ සෞඛ්‍ය වෙනුවෙන් මේ කොවිඩ් 19 වසංගත තත්ත්වය උදා වුණාට ඇති වුණාට පස්සේ විශේෂයෙන්ම ජනතාව වෙනුවෙන් විශාල කාර්යභාරයක් කළේ මේ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරු. අපි දැක්ක වුන් ආරම්භයේදී ඔවුන්ට කිසිම රෝගේ වළක්වා ගැනීමට කිසිදු අවශ්‍ය කරන ඇඳුම් පැළඳුම් කිසිම අංගෝපාංගයක් ඔවුන්ට තිබුණේ නැහැ. ඔවුන් පැහැදිලිවම ඉටිකොල ඔතාගෙන තමයි මේ ජනතාව හොයාගෙන මෙහෙයුම් කරලා විශේෂයෙන්ම රෝගීන් නිවාරණය සඳහා යොමු කරේ. එතකොට මේ තත්ත්වයක් තුළ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරු දැන් මේ වෙන විට යම් වෘත්ති අරගලයකට ඇවිල්ලා තියෙන්නේ. මේ අරගලේ අපි දකින්නේ පැහැදිලිවම ජනතාව වෙනුවෙන් කරන අරගලයක් ඇටියට. කොහොද මේ අරගලයේදී ඔවුන්ගේ ඉල්ලීම් ඔවුන්ගේ පුද්ගලික ඉල්ලීම් නෙමෙයි. පැහැදිලිවම සෞඛ්‍ය අමාත්‍යවරය විසින් ඉදිරිපත් කරන ලද ගැසට් නිවේදනයේ රෝග නිවාරණය සම්බන්ධයෙන් බලතල ඔවුන්ට ලබා දෙන්න කියන එක තමයි ඔවුන්ගේ ඉල්ලීම. මොකද ඔවුන් නිරන්තරයෙන්ම කතා කරන්නේ තමන්ට බලය දෙන්න කියලා නැත්නම් මේ කටයුත්ත කරන්න බෑ කියලා. එතකොට මේක සම්පූර්ණයෙන්ම රෝග නිවාරණය වෙනුවෙන් බලතල අරගෙන ක්‍රියාත්මක වීම සඳහා ගන්නා උත්සාහයක්. එතකොට ඒකෙදී ඔවුන් පැහැදිලිවම ජනතාව වෙනුවෙන් තමයි මාජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ මේ අරගලය තියෙන්නේ. ඒක නිසා අපි ඒ අරගලයට හෙරෙයිව අපි කිසිම කතාවක් කරන්න ඒක ඒ ඉල්ලීම් ලබා දෙන්න කියලා තමයි අපි සෞඛ්‍ය අමාත්‍යවරයට දිගින් දිගටම බලපෑම් කරලා කියන්නේ විශේෂයෙන්ම රජයට. අපි දැන් මේ වෙන විට අපිට දැනගන්න තියෙන ආකාරයට ඔවුන්ගේ මේ ඉල්ලීම් දීම සම්බන්ධයෙන් රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමේ යම්කිසි විදියක විරෝධතාවයක් නිසා තමයි මේක වෙන්නේ කියන එක තමයි ඔවුන් වාර්තා කරලා තියෙන්නේ මාධ්‍ය ඉදිරියේ වාර්තා කළේ. එතකොට දැන් අපි රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමේ නුත් ඉල්ලීමක් කරනවා මේ ප්‍රශ්න විසඳන්න කටයුතු කරන්න කියලා. මොකද ඔව් රජ දැන් මේක ඇත්තටම දැන් අපි දන්නවා පොළවේ පැහැදිලියම මේ සම්පූර්ණයෙන්ම බැහැලා ජනතාව සමග බිම් මට්ටමේ වැඩ කරන්නේ මාජන සෞඛ්‍ය පරීක්ෂකවරු. ඒක නිසා ඔවුන්ට මේ කාර්ය කරන්න ඉඩ දෙන්න ඕනේ කියන එක තමයි අපේ ඉල්ලීම. ඒක නිසා අපි මේ වගේ දැන් යම්කිසි සේවාවක් සම්බන්ධයෙන් තවත් සේවාවක් බලපෑම් කිරීම ඇත්තටම වෘත්තීය සදාචාරයටත් පටහැනි. ඒක නිසා අපි ඉල්ලීමක් කරලා මේ ප්‍රශ්න විසඳන්න වැදියත් වෙන්න කියලා මේක අද දිනේදී අපි මේ කාරණාව අවධාරණය කරන්න හේතු වෙලා තියෙන විශේෂයෙන්ම දැන් පාසල් පළමුවෙන් ආරම්භ කළා 6 වෙනිදා. මේ මාසේ 6 වෙනිදා පාසල් ආරම්භ කළා. පාසල් සතියයි පවත්වන්න උනේ. අපි දැක්ක රාජාංගණය නැවත රෝග ව්‍යාප්තිය පටන් ගත්ත මේ කන්ද කාඩුවල යම්කිසි විදියක රෝග ව්‍යාප්තිය සමග. එතකොට දැන් මේ තත්ත්වය තුළ අපි දන්නවා පාසල් දරුවන් ප්‍රථම වතාවට මේ රෝගේ ආසාදිතයන් බවට පත් වුණා. අපි දැක්ක රාජාංගණයේ ළමයි පමණක් නෙවෙයි මේ වෙනකොට කොට්ටාව ධර්මපාල විද්‍යාලයේ ළමයි යම් රෝග ආසාදිත බවට පත් වෙලා මේ වෙනට නිරෝධායනයට ලක් වෙලා තියෙන රෝගීන් බවට පත් වෙලා ඒ වගේම අපිට ඊයේ වාර්තා වුණා අනුරාධපුර ඩීඑස් සරණායක ප්‍රාථමික විද්‍යාලයේ දරුවෙකුත් මේ රෝගයට රෝගේ අවුටත් සරිල රෝගයේ රෝගේ පැතිරිලා තියෙනවා. එතකොට ඔහුට ඒ දරුවටත් රෝගය ඇවිල්ලා තියෙන්නේ. ඉතින් PCR පරීක්ෂණෙත් අහුරු වෙලා තියෙනවා. ඉතින් මේ වගේ පාසල් දරුවන්ටත් මේ රෝගය ඇවිල්ලා තියෙන්නේ. එතකොට දැන් මුල් අවස්ථාවේ මේක තිබුණේ නැහැ. එතකොට දැන් සඳුදා දිනේ පාසල් ආරම්භ කරන මේක අලුත් තත්ත්වයක්. එතකොට දැන් සඳුදා පාසල් ආරම්භ කරලා තියෙන්නේ 13 වසර 12 වසර සහ 11 වසර ළමයින්ට. එතකොට දැන් විශේෂයෙන් ළමයි පාසල් එනවා. අපි දැක්ක පෞගිය කාලේ පාසල් ආරම්භ 6 වෙනිදා පාසල් ආරම්භ කළාම මහජන සෞඛ්‍ය පරීක්ෂකවරු නිරන්තරයෙන්ම පාසලට ඇවිල්ලා පාසල් තුල නිරෝධායන ක්‍රියාවලිය කොහොමද කියලා පරීක්ෂා කළා. අතරම අපි අතරම අගය කරනවා ඒක මාධ්‍ය සෞඛ්‍ය පරීක්ෂණ පාසල් වල රට පුරාම පාසල් වලට ගිහිල්ලා පාසල් වල නිරෝධායන ක්‍රියා මොකද අධ්‍යාපන අමාත්‍යාංශය කියලා තිබ්බා මේ අත හේදීම සමාජ දුරස්භාවයේ පාසල් තුල රඳවා ගැනීම. එතකොට ඒ එතකොට රෝග ව්‍යාප්තිය පාලනය වෙනුවෙන් යම්කිසි විදියක විෂබීජ හරණය දැන් මේ සියලු ක්‍රියාවන් පරීක්ෂා කරේ එකම කණ්ඩායම මාධ්‍ය සෞඛ්‍ය පරීක්ෂණ. අපි පැහැදිලි වගකීමෙන් කියනවා මොකද දැන් අධ්‍යාපන අමාත්‍යාංශයේ නිලධාරීන්ට ඒ සෞඛ්‍ය කාරණා පිළිබඳ ලොකු අවබෝධයක් නැහැ.
පාසල්වලටයිලා මේ නිරෝධායන ක්‍රියාවලිය පිළිබඳව අධීක්ෂණය කරපු එකම කණ්ඩායම මාධ්‍යන සෞඛ්‍ය පරීක්ෂකරු තමයි මේ රටේ පාසල් 10145 තුලම ඔවුන්ට ඇකිය ආකාරයේ සියලු පාසල්වල ගිහිල්ලා මේක බැලුවා. එතකොට දැන් මේ දැන් නැවත රෝගේ දැන් නැවත පාසල් ආරම්භ කරන සඳුදා. එතකොට සඳුදා දිනේ සිට මේ ක්‍රියාවලියනේ මොකද වෙන්නේ? දැන් එතකොට ඒක නිසා අපි මේ මාධ්‍යන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ මේ වෘත්තීය අරගලය නවත්තන්න යම්කිසි ක්‍රියාමාර්ගයක් රජයේ පැත්තෙන් ගන්න කියන එකයි අපි කියන්නේ. ඒකදී අපි ඉල්ලීම කරන්නේ වහම මේක ලොකු කාර්යයක් නෙවෙයි. වහම ඔවුන්ට බල ඔවුන් නිල්ලන ඉල්ලීම. ජනතාව වෙනුවෙන් ඔවුන් ඉල්ලන ඉල්ලීම ලබා දෙන්න කියලා අපි කියන්නේ. දීලා මේ මොකද සමුදා මේ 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 පාසල් ආරම්භ කරනවා. එතන රජයේ වගකීමක් තියෙනවා මේ සම්බන්ධයෙන් සොයා බලන්න. කවුද සොයා බලන්නේ? කවුද ඇවිල්ලා බලන්නේ? ඉතින් බලන බලන අයට බලන අය මේ ක්‍රියාවලිය නැත්තම් ඔවුන් ක්‍රියාවලියට ගැනීම රජයේ වගකීමක්. මේ කොවිඩ් 19 පමණක් නෙමෙයි ඩෙංගු නිවාරණය විශේෂයෙන් ඩෙංගු සම්බන්ධයෙන් පරීක්ෂා කිරීම සියල්ල කරන්නේ මාජන සෞඛ්‍ය පරීක්ෂකවරු. ඒ වගේම අපි දන්නවා විවිධ එන්නත් වර්ග දරුවන්ට ලබා දීමේදී ඒ ක්‍රියාවලියේ ඔවුන් තමයි ඉන්නේ. දැන් විශේෂයෙන් අපි දන්නවා දැන් සමහර එන්නත් පළවෙනි එන්නත ලබා දීලා තියෙනවා දෙවෙනි එන්නත ලබා දෙන්න නියමිතව තියෙනවා. දැන් ඒවා සම්බන්ධයෙන් විශේෂයෙන් අවධානය යොමු කරලා මේ ප්‍රශ්න විසඳන්න කටයුතු කරන්න කියලා අපි ඉල්ලීමක් කරනවා. මොකද පාසල්වල මේ ක්‍රියාවලිය අඛණ්ඩව පවත්වාගෙන යන්න ඕනේ. අපි දන්නවා දැන් ඉදිරියේදී විභාග තියෙනවා. එතකොට යම් කිසි විදියක පාසල් තුල රෝග ව්‍යාප්තියක් ආවොත් පැහැදිලිවම ඒවා මේ රටේ විභාග වලට බලපානවා. උසස් පෙළ විභාගය තියෙනවා, සාමාන්‍ය පෙළ විභාගය තියෙනවා. මේවට මේක බලපානවා. ඒක නිසා වගකීමක් ආණ්ඩුවේ වහම මේකට මැදිහත් වෙලා මේක නිහල මේකට විසඳුමක් ලබා දෙන්න එක අපිට පේන්න තියෙනවා. දැන් මේ වෙනකොට ආණ්ඩුව ඒ කටයුතු සියල්ලම ගැරලා සම්පූර්ණයෙන් සෞඛ්‍ය නිලධාරී මාජන සෞඛ්‍ය පරීක්ෂණ ඕනෑක් වෙන්න ඇරලා ඉන්නේ. ඒක නිසා අපි වගකීමෙන් ආණ්ඩුවෙන් ඉල්ලා හිටනවා මේ සම්බන්ධයෙන් මැදිහත් වෙන්න කියලා. ඒ වගේම අපි දන්නවා දැන් මේ වෙනකොට පාසල් ආරම්භ කරන්න නියමිතව වෙලා තිබුණත් සඳුදා දිනේදී පාසල් සම්බන්ධයෙන් අරියාකාර උපදේශ මාලාවක් අරියට දීලා නැහැ. දැන් මේ වෙනකොට අපි දන්නවා දීලා තියෙන උපදේශ මොනවද? දැන් කලින් උපදේශ දීලා තිබ්බ පාසල්වල ගුරුවරු පැමිණෙන්න ඕනේ කොහොමද? හය වෙනි දෙනා. එවැනි උපදේශ මේ ඉදිරි සතියේත් ලබා දීලා නැහැ. එතකොට ඒ සම්බන්ධයෙන් අධ්‍යාපන අමාත්‍යාංශය කටයුතු කරන්න ඕනේ කියලා අපි ඉල්ලීමක් කරනවා. ඉතින් මේවා වහම වැදියත් වෙලා කරන්න ඕනේ කාරණා. ඉතින් අපි රජයට බල කරලා කියනවා මේ ප්‍රශ්න විසඳීමට කටයුතු කරන්න කියලා. හොරෙක් බවට තහවුරු වෙච්ච කෙනෙක්ට අපේක්ෂකත්වය දෙන එකයි. අපේක්ෂකත්වය දුන්නු කෙනෙක් පසු කාලීනව වැරද්දකට අහු වෙන එක. මොකද ක්‍රිස්මාල් වන්නසූරිය මහතාට මොකක්ද තියෙන චෝදනාව? ඔබතුමා අහන්න ඕනේ. එතුමා කරපු එතුමා අපේක්ෂකත්වය දෙනකොට එතුමා රටේ මාව දන්නා තරමින් නීති විරෝධී කටයුත්ත කරපු පුද්ගලෙ නෙමෙයි. එතුමා ජාතික ලැයිස්තුවේ ඉදිරිපත් වුණා. ඊට පස්ව එතුමා වෙනත් දේශපාලන පක්ෂකින් ඡන්දිල්ල ඉබ්‍රාහිම් සම්බන්ධන චෝදනාව ගත්තොත් ඔහු දැන් අධිකරණයට බාරව ඉන්නේ. ඔහුගේ පුතුන් සම්බන්ධව තමයි චෝදනාව තිබෙන්නේ. ඉතින් 2015 අගෝස්තු මාසයේ අපි ඔහුට අපේක්ෂකත්වය දෙනකොට ඊට කලින් ඔහුට ජනාධිපති සම්මාන ගණනාවක් දීලා තිබෙනවා. මන්ද රාජපක්ෂ මහතාත් දීලා තිබෙනවා. ජීඑල් පීරිස් මහතාත් දීලා තිබෙනවා. ඔහු අවුරුදු 20කට අධික කාලයක් තිස්සේ කොළඹ ඉතාම ප්‍රධාන පෙළේ පිළිගත් පුද්ගලෙක්. පිළිගත් විවිධ සාහිතික සම්මාන ගත්ත ආණ්ඩුවේ අගමැතිලක් වේ. ඒ නිසා අප මිනිසුන් වැරදි කරන්න පුළුවන්. මිනිසුන් වැරදි කරන්න පුළුවන්. නමුත් සමස්තයක් වශයෙන් ඔබ බලන්න ඔබට චෝදනා දෙකයි ගේන්න පුළුවන් උනේ. ඒ දෙකත් ටිකක් දුර්වලයි. ඒ නිසා අපේක්ෂකත්වයේ දෙද්දී දැන් මම පැහැදිලිවම කලින් කිව්වා මහා බැංකු වංචාවෙන් සල්ලිගත් කඩලා සල්ලි ගත් 118ක් ඉන්නවා කියලා ජනාධිපති කොමිසමෙන් කියලා තියෙනවා. ඒ 118 දෙනා මේ සජිත් පිලෙන්, රනිල් පිලෙන්, මහින්ද පිලෙන් ඉල්ලනවා. අපේ ජනාධිපති කොමිසම කියන්නේ. ඒ උන්ට අපේක්ෂකත්වය දීලා තිබෙනවා. ඒ නිසා අනාගතයේදී මිනිස්සු එක්කෙනෙක් දෙන්නේ කඩුපාඩුකම් කරන්න පුළුවන්, වැරදි වෙන්න පුළුවන්, වෙනස් වෙන්න පුළුවන්. නමුත් සමස්තයක් වශයෙන් ඉතිහාසෙම අරන් බලන්න අප අනිකුත් දේශපාලන පක්ෂක සංසදනය කරද්දී ඉතාමත්ම ඉහළ ප්‍රශස්ත මට්ටමක අප ඉන්නවා. ඉතින් ඒකයි මම හිතන්නේ ජනතාවට කියන්න ඕනේ මිනිස්සු අපේක්ෂකත්වය දීමේදී අපි අපිට බැලිය හැකි සෑම කරුණක්ම බලලා දන්නා කියන සෑම කරුණක්ම බලලා අපි කළා. ඒ වගේම තවත් එකක් අපි හිතමු අපේ ජාතික ජන බලවේගයේ සමාජික යම්කිසි සමාජයේ වැරද්දක් වෙන දෙයක් කරා. අපේ ප්‍රතිපත්තිය කොම අපේ ප්‍රතිපත්තිය තමයි අනිත් දේශපාලන පක්ෂ කරන්නේ කොම වැරදි බව දැන දැන, හොරු බව දැන දැන, නීති විරෝධී වැඩ කරන බව දැන දැන ඔවුන් පක්ෂවල තියන් ඉන්නවා.
ඇහුවා මොකද්ද කියලා. උසාවියෙන් වැඩි කරු වෙලා නැහැ. නේද? ඒක තමයි උන් කියන උත්තරය. අපේ භාවිතාව. අපි ජවිපේ වශයෙන් ගත්ත අපේ භාවිතාව තමයි අපි උසාවියෙන් වැඩි කරනකන් ඉන්නේ නැහැ. උසාවියෙන් වැඩි බව ඔප්පුනකන් ඉන්නේ නැහැ. අපි අපේ පක්ෂයේ ප්‍රතිපත්තීන් වලට අනුව සමාජයට යහපත් නොවන ආකාරයෙන් වැඩ කළා තිබෙනවා නම් සමහරට පෞද්ගලික චර්යාව පවා සමාජයට අයහපත් ලක්ෂණ නම් ප්‍රකට කරන්නේ අපි උන් නරපාත වෙනවා. විමල් වීරවංශ හොඳම උදාහරණය. උසාවි වැඩි කරු වෙලා නැහැ. තම තමන් ලේකම් වැඩි කරු වෙලා නැහැ. අපි පක්ෂෙන් එළවනවා. අනුරුද්ධ පොල්ගම්ප පාස්පෝර්ට් එක පාවිච්චි කළා පැන්නු අයගේ පුද්ගලික ලේකම්. ඉමිග්‍රේෂන් යට වීසා තිබුණා. පන්නත් විෂ තිබුණා. ජපානයේ ගෙනිච්ච තමගේ පුද්ගලික ලේකම් වල පන්නන තමයි ගෙනිච්ච. හැබැයි වීසා ගහලා ගෙනිච්ච. ඉතින් ජපාන ඉමිග්‍රේෂන් එකෙන් වරද්දක් කළක් නෑ. ලංකා ඉමිග්‍රේෂන් එකෙන් වරද්දක් කළක් නෑ. මොන ඉමිග්‍රේෂන් එකෙන්ද වරද්ද කරේ? අපි නිරපුවේ. ජයිපර ප්‍රතිපත්ති විරුද්ධ අපි දන්නව පන්නුවා කියලා. උසාවියේ වැඩි කරු වෙලා නෑ. මම හිතන වැඩි කරු කරන්නත් බෑ. අපි එළවල කියලා. ඊට වඩා මොනවද? එනිසා අපි පිළිකායක ජීවත් වෙන්න මේ වෛදුරු දෙන්නේ එක කියන්නේ ඉඳිති කියන්නේ පිළිකායක ජීවත් වෙන්න පිළිකා කපලා අයින් කරන්න නැත්නම් ලෙඩම නැහැ. අනිත් පක්ෂ ඡන්ද දෙනවා කියන්නේ පුළුවන්. නමුත් ඔවුන් සම්පූර්ණ රෝගී වෙච්ච ශරීර බවට එක්සත් ජාතික පක්ෂය පෝජන ප්‍රමුණ පත්තලා තියන්නේ ඇයි? ඔවුන්ගේ සියලුම පිළිකා තබාගෙනයි දේශපාලනය කරන්නේ. අපි පිළිකා දුටුවාම බෙහෙත් දෙනවා බැරනම් කපලා අයින් කරනවා. මේ ආණ්ඩුකරණ ක්‍රියාවලිය ඇතුලේ පේන තිබෙන එක ප්‍රධානම කරුණක් තමයි ජනතාවගේ ප්‍රශ්න පිළිබඳව තිබෙන බරපතල අසංවේදීකම සහ ජනතා ප්‍රශ්න සමච්චලයට ලක් කිරීමේ පැහැදිලි ගුණයක්, පැහැදිලි ස්වභාවයක් පොදු ජන පෙරමුණේ නායකයන් තුලින් පැහැදිලිව පේන්න පටන් ගන්න තිබෙනවා. මොකද උදාහරණ වශයෙන් අපි කර ගණනාවක් කියන්න පුළුවන්. දැන් මෑතකදී විශාල ආන්දෝලනයකට තුඩු දීලා තිබෙන කුරුණෑගල ඇතුගල්පුර පුරාවිද්‍යා ස්ථානය විනාශ කිරීම පිළිබඳ ගැටලුවේදී අපිට පැහැදිලිව පේනවා ජනාධිපතිවරයා සහ අගමැතිවරයා ඇතුළු ආණ්ඩුවේ නායකයන් මේ පුරාවිද්‍යා ස්ථානය විනාශ කිරීම පිළිබඳව දක්වන බරපතල අසංවේදීකම නොසලකී සහ සමච්චලයි. දැන් මේක බොණක බාරජුරුවන්ගේද නැත්නම් වෙන කෙනෙක්ගේද කියන ප්‍රශ්නය විද්‍යාර්ථීන් විසින් සොයාගත යුතු කරුණක්. පුරා විද්‍යාඥයන්ගේ කාර්යභාරයක්. නමුත් පැහැදිලිව මේක පුරා විද්‍යා ස්ථානයක් ලෙස අතීත පොතපතේ තිබෙනවා, කුරුණෑගල පිළිගැනීමක් තිබෙනවා. ඒ ගැන කිසිදු සැකයක් නැහැ. ඒක වර්තමාන මේක ඩෝසර් කරපු නගරාධිපතිවරයාත් එතුමාගේ ඊට පෙර FBI එකේ එතුමාත් පළ කරලා තිබ්බා කියලාත් මම දුටුවා සමාජ මාධ්‍යවල. ඒ කෙසේ වුණත් මේ ප්‍රශ්නයේදී ආණ්ඩුව හැසිරෙන විදිය ගත්තොත් අපිට පේනවා සමාජයක් කම්පාලා තිබෙනවා. මොකද අපි දන්න අප රටේ සුවිශාල වශයෙන් පුරාවස්තු විනාශ වෙලා තිබෙන. පුරාවිද්‍යා දෙපාර්තමේන්තුව විසින් හඳුනාගත්තු පුරාවිද්‍යාත්මක ස්ථාන 250,000ක් වශයෙන් අපේ රටේ තිබෙනවා. ඒ 250,000ෙන් සංරක්ෂණය කරගන්න පුළුවන් වෙලා තිබෙන්නේ මා දන්නා තරමින් 10,000කට වඩා අඩු ප්‍රමාණයක්. ඒක තව අතිවිශාල ප්‍රමාණයක් සංරක්ෂණයවත් කළනේ. එසේ තිබේදී මේ ආකාරයට රටේ පාලකයන් විසින්ම මේවා විනාශ කරනවා. හැබැයි රටේ පාලකයන් මේ පිළිබඳව බරපතල අසංවේදීකමක් තමයි දක්වන්නේ. කිසිදු සැලකිල්ලකට දක් කරන්නේ. දැන් ජනාධිපතිවරයා ජනතාවගේ ඇස්වලට වැලි ගහන්න, මනසට වැලි ගහන්න දැන් එතුමා පත් කරන්න යනවා පුරාවිද්‍යා පනත සංශෝධනය කිරීමේ කමිටුවක්. අපි ජනාධිපතිවරට කියන්නේ කැමති ජනාධිපතිවරුන්ට පනත සංශෝධනය කිරීමේ බලයක් නැහැ. මේ රටේ විස්තර පනත් නිර්මාණය කිරීමේ සහ මුලින්ම බලය තිබෙන්නේ පාර්ලිමේන්තු. එම නිසා තමන්ගේ වැරදි කරපු ඒ අපරාධකරුවාට නීතිය ක්‍රියාත්මක කරන්න නොදී පොලිසිය සහ අධිකරණය පාගගෙන බෙල්ල පාගගෙන මේ පුරාවිද්‍යා ස්ථානයේ ඩෝසර් කරපු අපරාධකරුවා රකින්න ගමන් පුරාවිද්‍යා පනත් සංශෝධනය කිරීම වගේ වංචනික ව්‍යාජ අසංවේදී වැඩ කිරීම අපි ඇත්තරම හෙලා දකිනවා, කනගාටු වෙනවා. ඒ වගේම ඔබ දන්නවා පරිසර විනාශය. අතිවිශාල පරිසර විනාශයක් කරා මේ නාට්‍ය. පරිසරය දේශපාලනය පක්ෂකට අයිති දෙයක් නෙවෙයි. හැබැයි මේ පරිසරය විනාශ කිරීම ගත්තොත් විශාල වශයෙන් කළා. දැන් පසුගිය සතියේ ඔප්පු වුණා
अभियाजनाधिकरणे तीन्दुवकिन् विशेषयेन्म परिसर नीतिवेदी कण्डायमक् विसिन् जानलद नडुवक् मगिन् आण्डुवट बलयक् नैति वडक् कल्ल तियेन्ने गोटाबे राजपक्ष महता प्रमुख कैबिनेट मंडले नीति विरोधी वाय गल वैली बोरलु प्रपास प्रवाहने क्रीम सदा बलपत्र अवश्य नहीं किए तीन दुआ करंग दिने तमांटे नैति बाले आ कारुड करंग मटे कल दिने ऐसे अभी आज ना दिकरने तहानं कर है बे ये विच्च विनाश है अभी हानवा यं कोह मत गोटा बे राजपक्ष माता सा खुद जन पर मुने ना क्यं गिवन इब मेरे घटे जनता और आना के तो परंपरा डे गिवन निकोम अंतिम असंवेदी पालने क्यं एक इताम होनी उपयोग तेन सा मेरे पिलीबंद विशाल वशे परिसर वेदी खरुनु किया दिया आंडु परिसर विनाश है असंवेदी वे खाली कोरोना तत्ते कोरोना रटे तव मति बेट रोगी नयसी गड़ी प्रमाण सांख्यालेखन अनुन ये सांख्यालेखन पीली बंद बरपतल गड्लू मतुकल मे रोगी परीक्षा कन्न विद्याकार वलिम पवा नम एसे उना रोगी नयसिया हयसी गट आसन इलांग तवम हरियर त्रिवील पाक त्रिवील वेडकराने हायर रखने ताम होटले अरलने ताम कोलंब इधिक्रीम समागम कटूत पटांग अरगरने ताम देशीय सह विदेशीय संचार के गमकने सौख्यमात्यंशम किएन संचार क्रीम दहनांकी विनोदचारिकायाम दहनांकी सीमाकरणी एन सह राटे आर्थिक क्रियावली अडपन वेला अतिबे कोरोना ताम यान तुरबे हेब इन सह जनता आर्थिक बरपतल से बिंदे अतिबे हेब अब कोरोना आप अप्रैल मासे आंडु रुपया पंदा हक दुन मई मासे पंदा हक दुन इट पास जूनी मासे कोरोना तीन पंदा हाकने जुलाई मासे कोरोना तीन निशुंट आर्थिक आकने हे भाई आधार आकने इसे अब पेन देता मई जनता इटा मारू जीवा ये आधार लबा देने इटमतर अब दवा इटामत्मा सांवेदी विधि अट बड़ मिले वैडी कर जनता पीड़ा पत्क जन जन दुख कहने सांवेदी कमक नती पाल पालने अब पैदल पेन्नुकल एवकोत्म बदान पशुग जनाधिपति वर्णे विशाल वशे साकाच्यवचदेमा मे शुद्रमूल्य नय गु मिनीसु मुनदेन बारपतल घटन उपदान शुद्रमूल्य नय उगुलेनक जाति प्रश्नपमनमी जात्यंतर प्रश्न मे वेनविट शुद्रमूल्य नयमगिन लोकपरिमाणी असरण भावेट इलंगट सीदीन सागनी मठ पत्च जनतागे प्रमाण दशलक्षकर्णावाग्निशा एक्सजाति संविधान विशेष कमसारी स्वरे पत्कलतिन मे शुद्रमूल्य नय अर्बूदय संबंधे मैधिहते मेक अतिशय परपतल प्रश्न अपेरटे अवमवशे अवमवशे ग्रामीण जनतावगे लक्ष सीयट आसन प्रमाण मे शुद्रमूल्य मूल्य नयगुलट अहुलातिन ओब ओणम लंका सिंहलवेव दिमलवेव मुस्लिम ओणम ग्रामीय प्रदेश अटुमगा खांतावा मे शुद्रमूल्य समागम समागम अटुमगा तुनकटवा गुदुरवेला दुटुआ पशुकी अवृद्धि देशीय घटासन पेरसा सीधि विनसाल फौल विनाशला मे प्राश्न दाण मे मे पिल बांधव मे नय खपाहरण किल तमय पशुक जनाधिपति वर्णे वर्तमान पालक बल बल अभी मे जनता विशाल प्रमाण बले लबा ये शुद्रमूल्य आयतन सीमाकरण वकील एवं पोली अनुपाति के सीयट तिहेट सीयट देशीय विश्वदाक्वाति असीमांतिक सूराकर्ण मे अहिंसक दुप मिनीसु विशेष कांतावन इति मे वलक्वण वकील अभी किसी बदया मे मटर कल अडुगा जनाधिपति वर निका प्रकाश गुत्कल एवतराग्नि अदवन पटगातेम नयसहनाधार लबादुन्ना मास दिखकट इवराय बहुमत एक हरियाकार मे शुद्रमूलायतन लबादील मणिषा अतिशय पहाल पांत जनता वेक विनाश में कांतावन विशेष ओंतम मे पीर अहुलाबे अब ये संबंध आंडु संपूर्ण असांवेदी वसीन We'll be right back.
බලන්න 104 පොලියට ආණ්ඩුවට සම්බන්ධ දේශපාලඥයන්ට ආණ්ඩුවට ඍජු උදව් කරපු ව්‍යාපාරිකයන්ට 104 පොලියට කෝටි 100 නෑ දීලා තියෙන්නේ අපි දන්නවනේ දැන් මේ කොරෝනා වලින් පස්සේ 104 පොලියට කෝටි 100 නෑ ගත්ත ආණ්ඩුවට රංගිම සම්බන්ධ ව්‍යාපාරිකයන්ගේ නම් අපි දන්නවා සමහර අය ව්‍යාපාරිකයොත් නෙමෙයි අද කෝටි 100ක ව්‍යාපාරයක්වත් නෑ සමහර අයට කෝටි 100ක නෑ දුන්නා හැබැයි සුද්ධ මුල්ල වෙනුවෙන් මොනවද මේ පාලකයන් කළ කළේ මේ අහිංසකම කාන්තාවන් වෙන්නේ මොකක්ද ආණ්ඩුවේදී ඇතිවලා තියෙන සංවේදී බව කිසිවක් කළ නැහැ ඒ නිසා ඡන්දයට කලින් සුද්ධ මූල සම්බන්ධව ආණ්ඩුවෙන් සහනයක් නැතිනම් අපි රටේ ජනතාවට කියන්න කැමති අගෝසු පහෙන් පස්සේ ඔබේ බෙල්ල පාගන වැරෙන්න වෙන කිසිදු සහනයක් ලැබෙන්නේ නැහැ ඒ වගේම තමයි ඔබ ගන්නවා වැඩිහිටියන් සම්බන්ධ කාරණා දැන් විශේෂයෙන්ම වැඩිහිටියන්ට විශ්‍රාමයට වැඩි කළ තිබෙන ජනවාරි පළවෙනිදා මේ පාලකයන් ඇවිල්ලා නතර කළා දැන් අපි අපේ හිතුවා මේ ඡන්දෙ ලංගල ලබා දෙයි කියලා නමුත් අද අපට පේනවා අගෝස්තු 5ට කලින් වැඩිහිටියන් ගැන එක වචනයක් කතා කරන්නේ. දැන් ජනාධිපතිතුමා අගමැතිතුමා දෙන්නමත් වැඩිහිටියෝ. අවුරුදු 70 කිහිපෙ දෙදෙනෙක් ඉන්නේ. ඒ නිසා වුන්ටත් ඒ වැඩිහිටි වයසට ලැබෙන දැනෙන දේවල් දැනිය යුතුයි. හැබැයි අපට පේන දේ තමයි වැඩිහිටියන්ගේ ප්‍රශ්න වෙනුවෙන් කිසිදු තැකීමක් නැහැ. ඒ විශ්‍රාමයට ලබා දෙන්නේ නැහැ. ඒ කියන්නේ වචනයක්වත් කියන්නේ නැහැ. प्रतिपत्ति प्रकाशने के बाद अड़ुगाने वचनयाक कियन्ने विश्राम अटुप वेनु अपि मेहम करनवा किला बोरुवट हरि कियन्ने ए विदराक नेमि ओब दन्नवा पसुगिय सति देहकट पमन पेर विश्राम वैडी हिटियन्ट अर 115 क पमन वैडी पोलियाक लबेन स्थावर संपतु क्रमयाक तिबेनवा पसुगिय अवुरुदु गानक तिसे तिबेन दैन पसुगिय सति देहकट पमन पेर आंडुवेन तींदुवाक गत्ता कैबिनेट प्रकाश करया दनुन दुन्ना मोकद्द मे 115 පොලිය ඊට වඩා අඩු ප්‍රමාණයකට මට මතක විදිහට 108ට වගේ ප්‍රමාණයට අඩු කරනවා. ඒක ප්‍රකාශ වුණා. ඒක විශාල වශයෙන් රට තුල අවධානය ලක් වුණා. ඊට පස්සේ තමයි ආණ්ඩුව මේක ඡන්ද අලාභය දැනගලා. මේක ආණ්ඩුවට ඡන්දයට අවශ්‍ය වෙයි කියලා ඉතලා තමයි දැන් ආණ්ඩුව తాවකාලිකව නතර කරලා තිබෙන්නේ. මේක කරන්න නැහැ. නමුත් අපි දන්නවා මේවා සියල්ල මුදල් අමාත්‍යාංශය සාකච්ඡා කරපුවා. කැබිනට් මණ්ඩලයේ සාකච්ඡා කරපුවා. ඒ පිළිබඳ තීන්දුව తీරන අරගෙන තිබෙන දේවල් හැබැයි ඡන්ද නිසා නතර කළ තිබෙන්නේ නිසා අගෝසු 5න් පස්සේ වෙන්න පුළුවන් දේ තමයි මේ පරිසම ජයග්‍රහණය කළොත් අනිවාර්යයෙන්ම වැඩිහිටියන්ගේ විශ්‍රාමයට ලබා නොදෙනවා පමණක් නෙමෙයි උඩ දැනට තිබෙන 115 පොලිරෙන් තැම්පතු ටිකත් අනිවාර්යයෙන්ම කපනවා කියන එක පැහැදිලිවම මොකද ඒවත් තීන්දුව අරගෙන චක්‍රලේකේවල චක්‍රලේක අතරම නතර කළා තමයි තියෙන්නේ අසංවේදීයි සමාජයේ පීඩාවට පත් වෙච්ච ජන කොටස් වලට විශේෂයෙන් උදව් කිරීම සඳහාම තමයි ආණ්ඩු හැදෙන්නේ. නැත්තම් ධනවතුන්ට බලවතුන්ට ආණ්ඩු ඕනේ. ආණ්ඩුවක් අවශ්‍යයි. ලෝකේ ආණ්ඩු ඇති වෙච්ච එක හේතුවක් තමයි ආබාධිතයන්ට, වැඩිහිටියන්ට, රෝගීන්ට, විවිධාකාර ආර්ථික දුෂ්කරතාවට පත් වෙච්ච ජනතාවට උදව් කිරීමම තමයි ආණ්ඩුවක කාර්යභාරය. සමාජයක යම් යම් අසරණතාවයන්ට පත් වෙච්ච පිරිසට සමාන අවස්ථා දෙන එක තමයි ආණ්ඩුක වගකීම. දැන් ඒ පිරිස ගැන තමයි මේ අසංවේදීව කටයුතු කරගෙන යන්නේ. ඊළඟට ඔත් එන්න. ඔබ දන්නවා අප මේට කලිනුත් මේ ස්ථානෙම සාකච්ඡා කරා ලංකාවේ දැන් කොරෝනා රෝගය තිබෙනවා. හැබැයි රටේ අනිත් සෑම දෙයක් පොළවල් සියල්ල විවෘත කළා තිබෙනවා. බසාර ඔක්කොම විවෘත කළා තිබෙනවා. රැස්වීමල ජනාධිපති අගමැතිවරයා දෙන්නක රැස්වීමල කිසිදු නිරෝධාන නීතියක් නැහැ. ඒවා අමු අමුවේ කඩනවා. ඒවට සෞඛ්‍ය අංශල මැදිහත් වීමකුත් නැහැ, පොලිසිය මැදිහත් වීමකුත් නැහැ. අපිට පේන්නේ විදිහට මැතන කොමිසමටත් දැන් ඒවා පේන්නේ නැහැ. රටේ ඒවා ඔක්කොම එහෙම වෙන වේගණ යනවා. හැබැයි රටේ ආගමික උත්සව, සංස්කෘතික උත්සව සියල්ල තහනම් කළා තිබෙනවා. ඒවට ජනතාව සහභාගීව තහනම් කළා තිබෙනවා. ඒ නිසා අතිවිශාල ප්‍රමාණයක් ජන ආර්ථික වශයෙන් ජීවත් වෙන විශේෂයෙන්ම සංචාරක වෙළඳාමෙන් ජීවත් වෙන ලක්ෂ 5කට ඍජු ලක්ෂ 15කට ආසන්න වශයෙන් බලපාන මේ අයගේ ආර්ථික සහමුලින් මිදවට ඒ නිසා දැන් ඔවුන් දිගට මාඩුව ඉල්ලනවා සීමිත පාලිත තත්ත්වයන් ගන්නත් මේ සංචාරක වෙළඳාම්ගේ ඒ ව්‍යාපාර කරගෙන සීමිත ආකාරයට කුඩා ආගමික ස්ථානවල මේ කටයුතු කරන්න අවස්ථාව දෙන්න කියලා හැබැයි ඒකට අසංවේදී ඒක ඇහෙන්නේ නැහැ ඒක ඇහෙන්නේ ඒ කියන්නේ උමනාවක් නැහැ. ඒ නිසා අර
තමන්ගේ හිතවතුන්ට කෝටි 100 ණය දෙනවා හැබැයි මේ සංචාරක වළඳාමෙන් ජීවත් වෙන මිනිසු ගැන අසංවේදී ආණ්ඩුව ඒලගේ විදේශගත ශ්‍රමිකයන්ගේ ප්‍රශ්නය අද 40කට වැඩි ප්‍රමාණයක් මැරිලා තියෙනවා කොරෝනා හැදලා විදේශගත ශ්‍රී ලාංකිකයන් ඔවුන් මාස 4කට වඩා දුක් විඳිනවා නොනිනා දුක් විඳිනවා මිනිසු අඬනවා වැළපෙනවා තානාපති කාර්යාලය සරහා රටක් වශයෙන් අපි කවදද මෙහෙම තත්ත්වයටපත් උනේ අපේ රටේ මිනිස්සු 100,000 ගණනින් ගිහිලා තානාපති කාර්යාලය සරහා අපිව බේරගන්න කියලා යුද්ධ කාලෙවත් හඳ නැගුවේ කුවේට් යුද්ධ කාලෙවත් මෙච්චර මිනිසු හඳ නැගුවේ අද මේ පාලකයන් තමන්ගේ හිතවතු ඥාතීන් ලන්ඩන් වලින් USA වලින් ෆ්‍රැන්ක්ෆර්ට් වලින් ගෙන්නනවා හැබැයි මැද පෙරදිග ලංකාවේ විදේශ නිමේ 90% එන්නේ මැද පෙරදිග මා දන්නා තර මොකද අනිත් රටවල් වල ඉන්නේ පෞල් පිටින් පදිංචි වෙලා ඔවුන් ලංකාවට මුදල් ලැබන්නේ අඩුවෙන් ඔවුනුත් විශාල සේවයක් කරන නමුත් අඩුවෙන් තමයි මැද පෙරදිග තමයි සම්පූර්ණයෙන්ම මුදල් ලංකාවට එවන්නේ කෝ ඒ සංවේදීභාවය අන්න ඒ විතරක් නෙමෙයි ඔබ බලන්න අද පෞල් එක දසදහස් ගණනක් ඉන්නවා ලංකාවේ තමන්ගේ සාම පුරුෂයාට රස්සාව නැති වෙලා මැද පෙරදිග තමන්ගේ අම්මට රස්සාව නැති වෙලා මැද පෙරදිග දැන් සල්ලි වන්න විදියක් නැහැ ඉතින් අන්තිම අසංවේදී පාලකයක් කියලා කියන්නේ ඒකයි රට වෙනුවෙන් විශාල භූමිකාවක් කරන විදේශගත ශ්‍රී ලාංකිකයන්ව නොසලකා හැරලා එක වචනයක් ජනාධිපති කතා කරන්නේ එක වචනයක් අගමැති කතා කරන්නේ අගමැතිතුමා කතා කරන්න ඕනේ නැති අල්පලුත් කතා කරන්න වල්පලුත් කතා කරන්න හැබැයි එතුමාට මතක් වෙන්නේ මේ රටේ කාන්තාවන් ලක්ෂ ගණනක් විදේශගතව දුක් විඳිනවා කියන්නේ ඒ නිසා අසංවේදී පාලනයක් කියලා අපි කියන්නේ ඒකයි. ඒ නිසා මම මේක ගොඩක් සමාජ සංවාද ලක් වෙච්ච දෙයක්. නමුත් මම කියන වචනයක් කියන්න ඕනේ. ඔබතුමාලා බලන්න. බැසිල් රාජපක්ෂ මහතා මෑතකදී වට්ටක්ක වගා කරන ගොවීන් සම්බන්ධ කිව්වේ. එතුමාගේ ප්‍රකාශයක් තියෙනවා. එතුමා කියන්නේ මේ වට්ටක්ක ගොවියෝ නිකන් කම්මැලිකමට එක වගා කරන්නේ වට්ටක් ඇට දෙකක් දානවා. ඒ කියන්නේ වට්ටක්ක ගොවියෝ ජොලියේ ඉන්නවා. මම හරි සාමාන්‍ය භාෂාවෙන් කියනනම් මම ජොලියේ ඉන්නවා FBA එකේ ස්කෝල් කර කර ඉන්නවා ඒ ඉන්න ගමන් ඇට දෙකක් දානවා ගිහිල්ලා කුඹුරට ඊට පස්සේ ආයි පොඩි පොඩි ආතල් අරගෙන පොඩි ජොලියක් කරගෙන ඉඳලා මාහසනකට පස්සේ ගිහිල්ලා වට්ට කඩික කඩාගෙන එනවා ඒ ටික කඩාගෙන ඇවිල්ලා නොන්චියා ගමට හරි විලච්චේට හරි අනුරාධපුරයට හරි දඹුලට හරි ගෙනල්ලා ගෝඨාභය රාජපක්ෂ මහත්තයට කියනවා මේක විකුණලා දෙන්න දැන් බසිල් මහත්තයා කියන්නේ ඒක නමුත් අපි දන්න දේ තමයි වට්ටකව ගාව බසිල් මහත්තයා මල්වානේ ගේ හදපු තරම් ලේසින් කරන්න පුළුවන් දෙයක් නෙමෙයි එතුමන්නම් පුළුවන් වට්ටක වගා කරන්න බිම් සකස් කරන්න පොහොරයෝ දන්න ඊට පස්සේ ඇට සිටවන්න ඊට පස්සේ දිලීර වලින් ආරක්ෂා කරගන්න දින 10න් 15කට සැරයක් විවිධාකාර කුසිරසන දාන්න බෙහෙත් යොදන්න දිලීර නාශකයෝ දන්න බලා ගන්න ඕන බැසිල් මහත්තයලට සල්ලි වෙන තරම් වේගෙන් වට්ටක හැදෙන්නේ නැහැ මෙතන ප්‍රශ්නේ තියෙන්නේ ඒක නෙමෙයි මෙතන ප්‍රශ්නේ තියෙන්නේ ගෝවිතන කලමනාකරණය කිරීම සම්බන්ධව ප්‍රශ්නයට වඩා මේ මොකක්ද තියෙන්නේ මේ සමච්චලයේ තියෙන්නේ මේ සමච්චලය තමන් මොන අපරාධ කළාද මොන වැරද්ද කළා මොන තරම් රටේ මහජන මුදල් හොරකම් කළා මොන ජරා වැඩේ කරත් තමන්ට ඡන්දය හම්බ වෙනවා කියන විශ්වාසය මේ පොදු ජන පරිමුණේ නායකයන්ට අපේ රටේම ජනතාවගේ කොටසක් හදලා දීලා තියෙනවා අපේ රටේම ජනතාවම ඔවුන්ගේ විශාල බොරුවට රැවටිලා මේ අසංවේදී ජනතාව සමච්චල ලක් වෙන පාලකයන්ට කිසිදු බරක් නැතුව ඡන්ද දීලා ඔවුන්ගේ හිස උදුම්මලා තිබුණා. ඒක උන් වට්ටක් ගොවියන් ගොවියා සෞතුක. ඔවුන් සෞඛ්‍ය සේවක සේවිකාවන් සෞතුක. ඔවුන් විදේශගත ශ්‍රී ලාංකේයන් සමච්චලයට ගන්න. කොරෝනා බෝම්බ කියලා. නේද? ඒ නිසා අපි ඔබට කියන්නේ ඒකයි. අද තිරණය තමයි මේ අසංවේදී පාලකයන් පිරිසක් ගොඩනගලා තිබෙනවා ඒ ගොඩනගන්න අපි හිතනවා මෙර ජනතාවගේ යම් කොටසක් විවිධ කරුණු මත මොවුන්ට ඡන්ද ලබා දීලා මොවුන්ගේ හිස උදුම්මාගත්තු පිරිසක් බවට පත් කළා තිබෙනවා ඒ නිසා මෙන්න මෙවැනි අසංවේදී පාලකයන් පිරිසක් තමයි මේ අයම ජයග්‍රහණය කරොත් නිර්මාණය වෙන්නේ මීටත් වඩා අසංවේදී වෙයි ඔවුන් මේ සියලුම වැරදි කළ තිබෙද්දී ඔවුන්ට විශාල ජනවරමක් ලැබුණොත් එම නිසා අප දකින දේ තමයි මේ අසංවේදී පාලකයන් ශක්තිමත් නොකළ යුතුයි ඒ නිසා තමයි මේ අසංවේදී භාවයට විරුද්ධව සංවේදී ඇත්ත දේශපාලනය කරන
ඇත්ත මිනිසුන් වෙන සමන්විත මාලිමාවට ඡන්ද දෙන්න කියලා අපි ඉල්ලා සිටිනවා. ඔබ දන්නවා දැන් ආණ්ඩුව බලය ඉල්ලනවා පාතාලය මර්ධනය කරන්න. කුඩු ගංජා අල්ලන්න. ඒක තමයි ආණ්ඩුවේ දැන් අලුතෙන්ම කියමින් ඉන්නේ. නමුත් අපි කියන්න කැමති ඉතාම පැහැදිලිවම දැන් ඉදිරියේදී ගොඩනගන්නේ වැරදිලාව ජයග්‍රහණය කළොත් ගොඩනැගුණොත් ගොඩනගන්නේ රාජපක්ෂ පවුලේ පාලනයක් මිසක් පොදු ජන පෙරමුණු පක්ෂයේ පාලනයක් නෙමෙයි. ඔබ දන්නවා දැනට රාජපක්ෂුරු දෙදෙනෙක් ගෝඨාභය මහතාත් බැසිල් මහතාත් රට දැනට පාලනය කරනවා. ඊට අමතරව දැන් රාජපක්ෂුරු 6ක් ඡන්ද ඉල්ලනවා. ඒතර මේ 6යි 2යි 8යි ඒ වගේම අපි දන්නවා මහින්ද රාජපක්ෂ මහතාගේ පුතුන් දෙදෙනා දේශපාලනයේ සක්‍රියව ඉන්න අනිත් දෙදෙනාත් එම ගත්තොත් හරියට ගත්තොත් ඍජුවම රාජපක්ෂ පවුල් දෙකේ තුනේ පවුල් වල කට්ටිය 10 දෙනෙක් කෙලින්ම නිල වශයෙන්ම රාජපාලන සම්බන්ධ වෙනවා. එතකොට පොදුන පෙරමුණේ අනිකුත් මැති අමතුන්ට සිද්ධ වෙන්නේ ෆුඩ් බෝඩ් එකේ යන්න. ඔවුන්ට රාජ්‍ය පරිපාලන තන්ති සම්බන්ධ වෙන්න හම්බ වෙන්නේ නැහැ. ඔවුන්ට රාජපක්ෂවරු කාර් එක කොයි කොඩියකුයි දෙයි. ඇමති කමේ කාර් එකයි ඒක කොඩියයි දෙයි. රටේ සල්ලි වලින් වියදම් කරලා වාහන ටිකක් දෙයි බෑකප් යන්න. ඒ අරෙන්න රාජ්‍ය පාලනයක් කරන්න හම්බ වෙන්නේ නැහැ. ඒ නිසා දැන් ගොඩනැගීමට නියමිතව තියෙනවා කියලා රට තුල මතයක් ගොඩනැගෙන තියෙන්නේ මේ රාජපක්ෂ පාලනයක් නිසා. අපි කියන්න කැමති මේ තුනෙන් දෙකේ බලය දැන් ඉල්ලනවා කුඩු ගංජ නැති කරලා. අපි ඉතාල වගකීමෙන් කියන්න කැමති අපේ රටේ දන්න සත්‍යයක් තමයි ලංකාවේ වැඩිම කුඩු ජාවාරම්කරුව පාතාල නායකයෝ වැලි ජාවාරම්කරුව මේ සියලු දෙනා ඉන්නේ සාමාන්‍යයෙන් ඕන වෙලාවක ඉන්නේ ආණ්ඩු පක්ෂයක ඕනම වෙලාවක ආණ්ඩු පක්ෂයක මොකද ඔවුන්ට ඒ රැකවරණය පොලිසියෙන් නීති අංශ වලින් උනත් විවිධ ආරක්ෂාව ගන්න නම් දේශපාලන රැකවරණය අවශ්‍යයි කියන එක මේ අපි අමුතුවෙන් ඔප්පු කළ යුතු පාඩම් කරලා පෙන්වන්න ඕන කරන පරේක්ෂණ කළ ඔප්පු කරන දෙයක් නෙමෙයි. ඒ නිසා මේ පාතාලය මේ මාෆියා මේවා සම්පූර්ණයෙන්ම ඉහළ සමහර ආරක්ෂක අංශ නිලධාරීන්ගේ සහ ඉහළම දේශපාලන අනුග්‍රහය මත ලබන තියෙන දෙයක් කියන එක අවුරුදු 30 40 අපේ රටේ ජනතාව දන්නවා. ඒ නිසා අපි අහන දෙය තමයි දැනුත් අපි දන්නවා දැන් මත්ද්‍රව්‍ය නාශක අංශයේ පොලිසිය කුඩු කිලෝ 630 ගණනක් හොයාගත්ත අධිකරණයට වාර්තා නොකරම. ඉතින් අපි අහන්නේ මෙතන අහුනේ පොලිසියේ සාමාන්‍ය පහළ මට්ටමේ නිලතල තියෙන නිලධාරීන්. ඉතින් අපි පැහැදිලිවම සැක කරනවා පහළ මට්ටමේ සාමාන්‍ය නිලධාරින්ව ඉන්ස්පෙක්ටර් ලෙවල් එකේ පිරිසකට මෙච්චර ලොකු ගොඩක් කරන්න බෑ. අනිවාර්යයෙන්ම මේකට සම්බන්ධ ඉහළ පොලිස් නිලධාරීන් කීප දෙනෙක් හරි සිටිය යුතුයි. ඒක එහෙම කියන්න මේ අමුතු පරීක්ෂණ අමුතු මේ දැනුමක් අවශ්‍ය නැහැ. ඒක කොමන් සෙන්ස්. ඒ වගේම ඒ අයට ආරක්ෂාව දෙන පැහැදිලි දේශපාලන බලවතුන් ප්‍රමාණයක් සිටිය යුතුයි. නාකොටික් එකේ ගබඩාවේ වාර්තා නොකරපු කිඩුකලෝ 630ක් තියෙන නම් අපි කියනවා ඒකට ආරක්ෂාව දෙන දේශපාලනඥයන්ගේ ගෙවල් වල ඒවා පරීක්ෂා කළොත් කුඩු කිලෝ 600 නමේ 6000 වල් වන්න පුළුවන්. එම නිසා තුනෙන් දෙකේ බලය දුන්නොත් මොකද වෙන්නේ මේ කණ්ඩායම? වෙන දේශපාලන ප්‍රශ්න ප්‍රජාතන්ත්‍රවාදයේ සම්බන්ධ ප්‍රශ්න කොමිෂන් සභාව හොස් කිරීම පිළිබඳ ප්‍රශ්න පැත්තක තිබී ඒවා අනිවාර්ය වෙන දේ තමයි මොකද්ද? ඔබ තුනෙන් දෙකේ බලය දෙන්නේ මේ කුඩු මුදලාවිලා ආරක්ෂා කරන කණ්ඩායමට. ඔබ තුනෙන් දෙකේ බලය දෙන්නේ මේ හිරගවල් ඇතුලේ පාතාලයේ මෙහෙවන කණ්ඩායමට. එම නිසා අපි ඉතාමත්ම පැහැදිලිව කියන්න කැමති මේ තුනෙන් දෙකේ බලය පාතාලය මර්ධනය කරන්න තුනෙන් දෙකේ බලය අවශ්‍ය නැහැ. පාතාලය මර්ධනය කරන්න රටේ තියෙන නීති හොඳටම ඇති. කළ යුතු දේ වෙන්නේ පාතාලයට සම්බන්ධ දේශපාලන අනුග්‍රහ නැති කරන්න. පාතාලයට සම්බන්ධ ඉහළ ආරක්ෂක අංශ වල සම්බන්ධය කඩාවෙන් දමන. එම නිසා තුනෙන් දෙක අවශ්‍ය වෙන්නේ වෙන මොකටවත් නෙවෙයි අපිට නම් පේන විදිහට එකක් පවුල් බලය ශක්තිමත් කරගන්න පාතාලය ආරක්ෂා කරන්න. ඒ නිසා අපි විශේෂයෙන් මේ මාධ්‍ය සාකච්ඡා රහුම් කැන්දන ජනතාවගේ ඉල්ලා සිටින දේ තමයි මේ තුනෙන් දෙකේ උගලට වැටෙන්න එපා. තුනෙන් දෙක ගත්ත හැම පක්ෂයක් 70-70 දී සිරිමාව මැතිණියගේ පක්ෂය රටක් විනාශ කළා එතුමගේ පක්ෂයත් විනාශ වුණා. 77 දී එක්සත් ජාතික පක්ෂය 6-5ක් ගත්තා. රටක් විනාශ කළා උතුරු යුද්ධයයි දකුණු යුද්ධයයි දෙකක් හදලා සහ මුලින්ම රට විනාශ කරලා රටක් විනාශ කළා එජාපයත් විනාශ කළා.
ඊට පස්සේ 2010 මහින්ද රාජපක්ෂ මහතා සල්ලි වලට 3-2 හදාගත්තා. ඊට පස්සේ 3-2 ලැබුණ නැහැ 3-2 සල්ලි වලට හදාගත්තා. 2010 මහරජාවලා හිටපු මහින්ද රාජපක්ෂ මහත්තයා 2015 වෙනකොට පැරදිලා මැදමුණට පල්ලම් බහින සිද්ධ වුණා. ඒ සියල්ල සිද්ධ වුණේ මතක තියාගන්න අධික බලයෙන් අධික විනාශයක් කරපු නිසා. එම නිසා අපි කියන්නේ මේ පාතාලේ මර්ධනය කරන්න පාතාලේ ගෝඩ් ෆාදර්ස්ලාට බෑ. පාතාලේ මර්ධනය කරන්න ගෝඩ් ෆාදර්ස්ලාට බෑ. ගෝඩ් ෆාදර්ස්ලා ඉන්න ආණ්ඩු. ඔබ දන්නවා සමහර ජන් දෙලන මේ ආණ්ඩු හිටපු ඇමතිවරු ගෙවල් වලට මේ නාකොටික් එක නැත්තම් විශේෂම විශේෂකාර බලකායෝ මේ ගම පැත්තේ වට කරාම. ඔබ මද්යවනාශකංශයෙන් තනකට වට කරාම. ඒගොල්ලෝ අල්ලන්න යන්නේ එතකොට මද්යව මිසක් වෙන දෙයක් නෙමෙයි. ඒගොල්ලෝ මොකක් හරි මේ ජීවි විශේෂයක් බලන්න ගියා නෙමෙයි. මද්යවනාශකංශයේ ස්ටීෆ් එකත් එක ගිහිල්ලා ආණ්ඩුවේ ප්‍රබලයේ ගෙදර වට කරාම. ඒ ගෙදරට මේ වෙලාවේ හෙලිකොප්ටර් යන්නේ කවුද? වර්තමාන නගරපතිවරේ. ඒ වෙලාව හිටපු ජනාධිපතිවරේ. එම නිසා මම මේක පාතාලය මර්ධනය කරන්න පුළුවන් බැරි දෙයක් නෙමෙයි. පාතාලය මර්ධනය කරන්න ගෝඩ් ෆාදර්ස් රට බෑ. ගෝඩ් ෆාදර්ස් ඉන්නේ මේ පාලකයුත් එක්ක. මේ පාලකවම තමයි ගෝඩ් ෆාදර්ස්. එම නිසා අපි කියන්න කැමති තුනින්ද කෙවුලට අහු වෙන්න එපා. හිරගවල් සුද්ධ කරන්නම් කුඩු මර්ධනය කරන්නම් කියලා. ඒ වගේම අපි තව දෙයක් කියන්නේ. මේ හැම ප්‍රශ්නයකම ජනතාව හිතනවා දැඩි පාලනයකට පුළුවන් කියලා මේ ප්‍රශ්නේ වෙනවා. දැඩි පාලකයන්ට පුළුවන්කම තියෙන කුමක්? අපිට අවශ්‍ය ස්ථාවර පාලනය. ප්‍රජාතන්ත්‍රවාදී ස්ථාවර පාලනයක් රටකට අවශ්‍යයි. අහුම්කම් දෙන පාලනයක් අවශ්‍යයි. සංවේදී පාලනයක් අවශ්‍යයි. නීතියට ගරු කරන පාලනයක් අවශ්‍යයි. නැතුව ලොකු චණ්ඩියෙක්ට රටක් හදන්න බෑ. ඒ නිසා අපි එකයි කියන්නේ රටේ ජනතාවට මේ මහා බරපතල මහා දැඩි පාලනයක් ඇවිල්ලා අපිට ගහන එක හොඳයි, අපිව හිර කරන එක හොඳයි කියලා හිතන ජනතාවට අපි කියන්නේ එහෙම රටවල් හදලා නැහැ. එවැනි පාලකයන් රටවල් කැරකොප්පු කරලා අවසන් කළා තියෙනවා. අතිශය ධනස්කන්ධයන් හොරකම් කරගන්න ගමන් රටවල් වල මිනි කඳු කොට ගහලා තමයි මේ පාලකෝ ගිහිල්ලා තියෙන්නේ. ඒ නිසා ගෝඩ් ෆාදර්ස්ලාට පාතාලය මර්ධනය කරන්න බෑ. පාතාලය මර්ධනය කළ හැක්කේ පිරිසිදු ප්‍රජාතන්ත්‍රවාදී නීතිගරුක පාලනයකට. එම නිසා අපි ඔබෙන් ඉල්ලා සිටින්නේ මාලිමාවට ඡන්දය ලබා දෙන්න කියලා. ඒ වගේම අවසාන වශයෙන් මේ මාත සාකච්ඡාවත් අපි කියන්න කැමති මේ පාලකයන් විශේෂයෙන් අද රට ආර්ථික වශයෙන් වැටලා තියෙන නිසා රටේ සම්පත් චීනයට ඉන්දියාවට ඇමරිකාවට දෙමින් ඉන්නවා. ඒ නිසා මේ තිබෙන්නේ කොළඹ වරායේ නැගෙනහිර ජැටිය ඉන්දියාවට ලබා දීම සඳහා වර්තමාන ආණ්ඩුවෙන් ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ආණ්ඩුවෙන් එයට අනුමැතිය ලබා දීලා සම්මත කරලාද කැබිනට් පත්‍රිකාව. එම නිසා අපිට පැහැදිලි ඔවුන් රටේ සම්පත් රකින්න නෙමෙයි අවිලා තිබෙන්නේ, ඒවා බලගතු රටවලට විකුණන්න. අන්න ඒ නිසා අපි හිතනවා මාලිමාවේ වැඩි පිරිසක් පත් කළ යුතුයි මේ ජාතික සම්පත්වල ආරක්ෂාවට කියලා. ඒ නිසා මේ කරුණු ප්‍රමාණය තමයි අපිට කියන්න තියෙන්නේ. එක විශේෂ කරුණක් ඔබට දැනුවත් කරන්න කැමතියි. විශාල පිරිසක් අපෙන් අහනවා ජාතික ජන බලවේගයේ තොරතුරු ලබා ගන්න කෙසේද, එහි විවිධ දිස්ත්‍රික්කවල අපේක්ෂකයන් කවුද, ඔවුන්ගේ අංක මොනවාද, ජාතික ලයිස්තුවේ අංක මොනවාද කියලා. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා මේ මාත සාකච්ඡාව අවසන් වෙනකොට ඒ අදාළ කරන ප්‍රධාන වෙබ් අඩවි සහ ඒ වගේම මේ ෆේස්බුක් කවුන්ට්ස් පිළිබඳව විස්තරයක් පළ කරන්න. ඉතින් අපි ඔබෙන් ඉල්ලා සෙන්නවා ඒ අවශ්‍ය තොරතුරු ඒ මාර්ගෙන් ලබා ගන්න කියලා.